iBoard. අද අපි කතා කරන්න යන්නේ Information Systems Chapter 3 E-commerce and Mobile Commerce ගැන. එතකොට දැන් අපි අද කාලේ ගත්තොත් හුඟක් වෙලාවට business transaction එකක් සිද්ධ වෙන, ඒ කියන්නේ ගොඩක්ම common method එකක් තමයි credit card payment එකක් කරලා online order කරන එක. දැන් e-commerce කියලා කියන්නේ යම් කිසි commercial activity එකක්, ඒ කියන්නේ යම් කිසි ගනුදෙනුවක් electronic format එකකින් වෙනවා නම් අන්න ඒක තමයි e-commerce කියලා කියන්නේ. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි කඩේකට ගිහිල්ලා බඩු ගන්නවා නම් සල්ලි දීලා ඒක තමයි සාමාන්‍ය ගනුදෙනුව, නැත්නම් සාමාන්‍යයෙන් commerce කියන්නේ අන්න ඒක. එතකොට ඔය දේම අපි electronic format එකකින් කරනවා නම්, ඒ කියන්නේ online එහෙම නැත්නම් website එකකින් බලලා product එක online order කරනවා, payment එක credit card එකකින් කරනවා. අන්න ඒ වගේ electronic mode එකකින් මේ transaction එක සිද්ධ වෙනවා නම් ඒක තමයි e-commerce කියන්නේ. ඕකේ, එතකොට දැන් අද ලෝකේ ගොඩක්ම ජනප්‍රියයි මේ e-commerce කියන එක. හුඟක් වෙලාවට අපි වුණත් මොනවා හරි product එකක් අපිට අවශ්‍ය වුණාම දැන් හුඟක් වෙලාවට අපි යනවා eBay එකට. එහෙම නැත්නම් AliExpress එකට, Amazon එකට, ඒ වගේ e-commerce website එකකට ගිහිල්ලා product එක අපිට ඕන විදිහට browse කරලා in detail specification බලලා අපි ඒක order කරනවා credit card or එහෙම නැත්නම් debit card එකකින් අපිට පුළුවන් ඒක payment එක කරන්න. එතකොට මේ e-commerce කියන එක අද කාලේ ගොඩාක් ජනප්‍රියයි. ඒ වගේම මේකේ mobile commerce කියන්නේ මොකද්ද? ඔය electronic commerce e-commerce කියන ඒ transaction එක mobile device එකක් through එහෙම නැත්නම් app එකක් through mobile app එකක් through කරනවා නම් අන්න ඒක තමයි mobile e-commerce කියන්නේ. එතකොට හුඟක් වෙලාවට අද කාලේ eBay එකකින් උනත් product එකක් order කරනවා නම් eBay website එකට computer එකකින් යනවා විමුට උඹ දෙන්නේ phone එකේ eBay app එක දාගෙන ඒකෙන් order කරනවා. ඒක තමයි mobile commerce කියන්නේ. එතකොට electronic format එකකින් commercial activities කරනවා නම් අන්න ඒක තමයි e-commerce කියන්නේ. ඒකට mobile devices සම්බන්ධ නම් ඒක තමයි mobile commerce කියලා කියන්නේ. ඕකේ. දැන් අපි බලමු අපේ syllabus එකේ නැත්නම් මේ chapter එකේ කතා කරන්න තියෙන sub topics ටික මොනවද කියලා. එතකොට introduction to electronic commerce ඒක තමයි මම මොකක්ද කියලා කිව්වේ. Introduction to mobile commerce, advantages of electronic and mobile commerce, electronic and mobile commerce applications, කෙනුගක් ලක් මෙයා පාවිච්චි වෙන්නේ කොහෙද කියන එක, strategies for successful e-commerce and in-commerce. එතකොට කොහොමද ආයතනයක් නිකන් තමන්ගේ product එක website එකේ දානවා විතරක් නෙමෙයි, ඒක කොහොමද හරි විදිහට, ඒ කියන්නේ සැලැස්මක් ඇතුව කොහොමද මේ electronic commerce කියන එක තමන්ගේ business එකට සම්බන්ධ කරගන්නේ, එහෙම නැත්නම් mobile commerce කියන එක තමන්ගේ business එකට සම්බන්ධ කරගන්නේ. ඊළඟට අවසානයේ technology infrastructure required to support e-commerce. ඒ කියන්නේ සරලව ගත්තොත් e-commerce කියන එක අද කාලේ කරන්න බෑ internet connection එකක් නැත්තම්. සහ මොබයිල් කොමර්ස් කියන එක අද කාලේ කරන්න බෑ ස්මාර්ට්ෆෝන් එකක් නැත්නම්. හුඟක් වෙලාවට ස්මාර්ට්ෆෝන් එකක් නොවන ෆෝන්ස් වලට දැන් හුඟක් වෙලාවට ඇප්ස් එන්නේ නැහැ. ඉතින් ඒක නිසා ස්මාර්ට්ෆෝන් එකක්, ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් කියන එක අවශ්‍යයි මොබයිල් ඊ-කොමර්ස් වලට යනකොට. ඕකේ, ওই දේවල් ටික තමයි අපි මේ chapter එකේදී කතා කරන්නේ. ඕකේ. දැන් මේ ඊ-කොමර්ස් කියන එක ගත්තොත් එහෙනම් මේ ඊ-කොමර්ස් කියන්නේ ඊ-බිස්නස් කියන එකේ subset එකක්. ඒකේ ප්‍රධානම දේ තමයි e-business කියන එක. දැන් මොකද්ද මේ e-business and e-commerce අතර වෙනස? commerce කියන්නේ transaction එක. ගනුදෙනුව තමයි commerce කියන්නේ. නමුත් යම් කිසි product එකක් අපි සල්ලි දීලා ගන්නවා කියන්නේ ඒක ඇත්තට මේකේ අන්තිම අවස්ථාවනේ. අන්තිම අවස්ථාවක් කියන්න බෑ. මොකද ඒකේ after sales උත් තියෙනවා. ඒකේ ගොඩක්ම වැදගත්ම දෙපාර්ශ්වයටම ගොඩක්ම වැදගත්ම අවස්ථාව තමයි ඒක. නමුත් යම් කිසි ඒ කියන්නේ අපි transaction එකක් කරන්න කලින් හුඟක් වෙලාවට ඒ ආයතනයේ තමන්ගේ product එක market කරන්න ඕන. advertising ඒ වගේ දේවල් හරහා මේක market කරන්න ඕන. ඒතකොට තමයි මිනිස්සෙක් ඒක දැනගන්නේ සහ මිනිස්සෙක්ගේ product එක ගන්න පෙළඹෙන්නේ. ඊට පස්සේ තමයි මේ ඔක්කොම process එක ඉවර වුණායින් පස්සේ තමයි මිනිස්සෙක් ඒක ගන්නෙ. ගත්තට පස්සෙත් ඉවර නෑ. ඊට පස්සේ එතනින් එහාට තියෙනවා warranties and guarantees. එතකොට මේ ඔක්කොගෙම එකතුව තමයි e-business කියන්නේ. එතකොට e-business ඇතුළේ තියෙන එකක් තමයි e-commerce කියන්නේ. මොකද්ද? commercial transactions electronic format එකකින් සිද්ධ වෙනවා. එතකොට e-business කියන්නේ මොනවාද? අර මං කියපු after sale warranties and guarantees and before sale marketing, ඒ කියන්නේ advertising වගේ දේවල් ඔක්කොම electronic format එකකින් වෙනවා නේ. ඒක තමයි e-business කියන්නේ. එතකොට e-business වල sub component එකක් තමයි e-commerce කියලා කියන්නේ.
Okay. Electronic commerce is conducting business activities electronically. Atharam business transactions electronically over computer networks. It includes any business transaction executed electronically between companies and companies. Again, then transaction එකක් වෙන්න parties දෙකක් ඉන්න ඕනනේ. එතකොට මේ parties දෙක සාමාන්‍ය business එකක් සහ අවසාන කන්සියුමර් කෙනෙක් වෙන්න පුළුවන්. දැන් කවුද මේ කන්සියුමර් කියන්නේ? මෙතන හොඳට මතක තියාගන්න අපි මේ කතා කරන්නේ කන්සියුමර් ගැන, කස්ටමර් නෙමෙයි. කන්සියුම් කරනවා කියන්නේ මොකද්ද? පරිභෝජනය කරනවා. එතකොට යම් කිසි ප්‍රොඩක්ට් එකක් අපි ගන්න පරිභෝජනය සඳහා නම් අපි කන්සියුමර් කෙනෙක්. නමුත් අපි මේ ප්‍රොඩක්ට් එක ගන්න නැවත මොනවා හරි සේල් එකක් රීසේල් කරන්න නම් අපි කස්ටමර් කෙනෙක් විතරයි, අපි කන්සියුමර් කෙනෙක් නෙමෙයි. නමුත් අපි ඒක පරිභෝජනය කරන්න නම් ගන්න අපි කස්ටමර් කෙනෙක් වගේම කන්සියුමර් කෙනෙකුත් වෙනවා. එතකොට කන්සියුමර් කියන්නේ අවසානයේ පාවිච්චි කරන්න ගන්න පුද්ගලයා. එතනින් එහාට එයා ඒක විකුණන්න යන්නේ නැහැ. එතකොට පළවෙනිම most common type එක තමයි business to consumer. ඒ කියන්නේ යම්කිසි business organization එකක් ඒගොල්ලන්ගේ business entity එකක් ඒගොල්ලන්ගේ product or services දානවා website එකේ, කෙලින්ම consume කරන පුද්ගලයා website එකෙන් අරන් ඒක පාවිච්චි කරනවා. විකුණන්න කවුරුවත් ඒ වෙබ්සයිට් එකෙන් ගන්න නැහැ. මොකද ඒ ගානට අරන් විකුණන්න බෑ ඒක. උදාහරණයක් විදිහට apple.com වෙබ්සයිට් එකේ මොබයිල් ෆෝන් එකක් දාලා තියෙනවා නම් $1000කට කාටවත් බෑ $1000කට වෙබ්සයිට් එකකින් ඒක අරන් විකුණන්න. මොකද විකුණන ඊට වැඩිය විකුණන්න බෑ. ඊට වැඩිය විකුණන්න බෑ. මොකද $1000ට තියෙනවා මාකට් එකේ ඕන තැනක් ගන්න. එතකොට ඒක business to consumer කියන්නේ ඒකයි. ඊළඟට එතකොට මේ වෙබ්සයිට් එක business to consumer වෙබ්සයිට් එකක් හදලා තියෙන අරමුණ කන්සියුමර්ට ගන්න. එහෙම නැතුව හෝල්සේල් කරන කෙනෙකුට අරගෙන ඒක රීසෙලර් කෙනෙකුට විකුණන්න එහෙම බෑ. එහෙම කරනවා නම් ඒක කම්පැනි එකත් එක්ක වෙනම ඇග්‍රීමන්ට් එකක් ගහලා අර වෙබ්සයිට් එක through නෙමෙයි වෙනම ඒගොල්ලෝ ගන්න ඕනේ. අන්න ඒක තමයි මේ business to business කියන්නේ. එතකොට දැන් ලංකාවේ ඉන්නවා නම් Apple authorized reseller කෙනෙක් එයා මොබයිල් ෆෝන්ස් ගන්න apple.com වෙබ්සයිට් එකට ගිහිල්ලා නෙමෙයි ඒගොල්ලන්ට වෙනම වෙබ් පෝටල් එකක් ඇති. ඒකට ගිහිල්ලා තමයි ඒගොල්ලෝ ගන්න. එතකොට අර $1000 ෆෝන් එක ඒගොල්ලන්ට හම්බෙන්නේ $800ට විතර. මොකද ඒගොල්ලෝ ලාභයක් තියාගෙන විකුණන්නේ ඉතින්. එතකොට අන්න ඒව තමයි business to business transactions කියන්නේ. එතකොට ඒවා සාමාන්‍යයෙන් එළිය අපිට පේන්නේ නැහැ business to business transactions කියන ඒවා. ඊළඟට consumers and consumers, consumer to consumer. ඒ කියන්නේ එතනදී business entity එකක් සම්බන්ධ වෙන්නේ නැහැ. සාමාන්‍ය individual consumers දෙන්නෙක් අතර තමයි මේ transaction එක වෙන්නේ. ඊළඟට public sector and business. ඒ කියන්නේ මොකක්ද කියලා government to business කියන එක. ඊළඟට government to citizens කියන එක. ඊළඟට government to government මොකක්ද කියලා රටවල් දෙකක් අතර. එතකොට අන්න ඒ වගේ e-commerce transaction types තියෙනවා. දැන් මෙතන මේ types හතරක් වෙන්නලා තියෙනවා. මේ most common types හතර කිව්වොත් okay. මොකද මේ business to business ඒවා අපි කියනවා B2B. ඊළඟට business to consumer B2C. ඊළඟට consumer to business දැන් මම ඒකත් මොකද්ද කියලා ඊළඟට explain කරන්නම්. ඊළඟට consumer to consumer ඔන්න ඔය වගේ e-commerce transaction types කීපයක් තියෙනවා. දැන් අපි එකින් එක පොඩ්ඩක් in detail කතා කරමු. එතකොට පළවෙනිම එක තමයි business to consumer. මම කිව්වා මේක තමයි most common type එක. ඒ කියන්නේ යම්කිසි business entity එකක් හුඟක් වෙලාවට manufacturer කෙනෙක් තමන්ගේ product එක කෙලින්ම end user ට විකුණනවා. මොකද consumer කියන්නේ end user නේ. එයා එතනින් එහා business එකක් කරන්නේ නැහැ. එයා ගන්නේ පාවිච්චි කරන්න. එතකොට මොකක්ද තියෙන වාසිය කන්සියුමර්ට මේ වගේ එකකින් අතරමැදියෝ නැතුව කෙලින්ම business entity එකෙන්ම ඒ කියන්නේ manufacturer ගෙන්ම ඒක ගන්න පුළුවන්. අතරමැදියෝ නැතුව. එතකොට සමහර විට එයාට ටිකක් අඩුවට ගන්නත් පුළුවන්. අඩුවට ගැනීම කෙසේ වෙතත් මේ product එක ඒ කියන්නේ අර business entity එකෙන් එහෙම නැත්නම් organization එකෙන් ගන්න product එක ඒක authentic product එකක්. authentic කියන්නේ ඒක genuine product එකක් කියන එක හොඳටම sure. මොකද දැන් උදාහරණයක් විදිහට අපි Apple site එකකින් ගිහිල්ලා phone එකක් ගත්තොත් අපිට බය වෙන්න දෙයක් නැහැ. මේක මේ කොහෙන් හරි හොරකම් කරපු එකක්ද එහෙමත් නැත්නම් මේක ඇත්තටම Apple එකක් නෙමෙයිද කියලා බය වෙන්න දෙයක් නැහැ. ඇත්තටම apple.com එකෙන් ගන්නකොට phone එකට අපිට consumer විදිහට ලාභයක් හම්බෙන්නේ අර වගේ genuine product එකක් කියන එක අපිට verify කරගන්න හරි ලේසි ඒ වගේ site එකකින් ගත්තොත්. එතකොට business එක පැත්තෙන් business එකට තියෙන වාසිය තමයි කෙලින්ම සල්ලි හම්බ වෙනවා consumer ගෙන් business එකට. නැත්නම් හුඟක් වෙලාවට අතරමැදිව හරහා business එකක් කරාම ඇත්තටම manufacturerට ඒ සල්ලි යන්න කාලයක් යනවා.
මොකද හුඟක් වෙලාවට හෝල්සේලර් කෙනෙක් එහෙම නැත්නම් රීසෙලර් කෙනෙක් ගන්න ප්‍රොඩක්ට්ස් ක්‍රෙඩිට් ඒ කියන්නේ ණයට ගන්න. ඊට පස්සේ කන්සියුමර්ගෙන් සල්ලි හම්බෙලා තවත් කාලයක් ගියාට පස්සේ තමයි ඒක මැනුෆැක්චරර්ට දෙන්නේ. නමුත් කෙලින්ම මේ බිස්නස් ටු කන්සියුමර් ඊ-කොමර්ස් වලදී කෙලින්ම බිස්නස් එන්ටිටියට සල්ලි හම්බෙලා ඉවරයි. සහ හුඟක් වෙලාවට ප්‍රොඩක්ට් එක විකුණන්නත් කලින් එහෙම නැත්නම් සර්විස් එක ප්‍රොවයිඩ් කරන්නත් කලින් සල්ලි හම්බෙලා ඉවරයි. මොකද සල්ලි ගෙවුවට පස්සේනේ අපි ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක දෙන්නේ. අන්න ඒ වගේ ඇඩ්වාන්ටේජස් තියෙනවා බිස්නස් එකට. කන්සියුමර්ට තියෙන ඇඩ්වාන්ටේජ් එක තමයි කෙලින්ම මේක ජෙනුයින් ප්‍රොඩක්ට් එකක් කියන එක ගන්න පුළුවන්. එතකොට ජෙනුයින් ප්‍රොඩක්ට් එකට අමතරව බිස්නස් එකට සහ කන්සියුමර්ට දෙන්නටම තියෙන ඇඩ්වාන්ටේජ් එක තමයි B2C e-commerce වලදී number 1 මේකේ ජියෝග්‍රැෆිකල් බැරියර්ස් නැහැ. ලෝකේ ඕන තැනකට විකුණන්න පුළුවන් කන්සියුමර් කෙනෙකුට ලෝකේ ඕන තැනක ප්‍රොඩක්ට් ගන්න පුළුවන්. දැන් අපි eBay එකෙන් ප්‍රොඩක්ට්ස් ඕඩර් කරන්නේ ඒක ජියෝග්‍රැෆිකල් බැරියර්ස් නැති හින්දානේ. නැත්නම් හුඟක් ප්‍රොඩක්ට්ස් අපිට ගන්න බෑනේ. එතකොට Amazon එකෙන් අපි ඕඩර් කරන්නේ එතකොට දැන් මේ eBay කියන එක business to consumer ම නෙමෙයි ඒක වෙන මොඩල් එකක්. නමුත් මම අර eBay කියන එක ගත්තේ geographical barriers නැහැ කියන එක පෙන්නන්න. නමුත් Amazon එක වගේ ගත්තොත් එහෙම Amazon එකේ product එකක් අපිට ලංකාවට ඕඩර් කරන්න පුළුවන් geographical barriers නැහැ. number 2 දෙපාර්ශ්වයටම තියෙන දෙවනි advantage එක තමයි මේක පැය 24ම operate වෙනවා. 24 hours operation. පැය 24ම මේක ඔපරේට් වෙනවා. ඒක රැට වහලා දවල්ට වහලා ටයිම් ඩිෆරන්ස් එකක් රටින් රටට තියෙනවා. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. වෙබ්සයිට් එක මේ පැය 24ම ඔපරේට් වෙනවා. ඊළඟට බිස්නස් එක පැත්තට තියෙන තවත් ප්‍රධාන වාසියක් තමයි ඒ කියන්නේ ඔපරේෂනල් කොස්ට්. ඒ කියන්නේ ලොකුවට ස්ටෝර් ෆ්‍රන්ට් එකක් මේන්ටේන් කරන ස්ටාෆ් ලට පඩි ගෙවන්න එහෙම ඒවා නැහැ. සහ කන්සියුමර්ගේ පැත්තෙන් මේකට ගමන් කරන්න යන වියදම, ඒ කියන්නේ ප්‍රවාහණයට සහ ගමන් කරන්න යන වියදම කන්සියුමර්ට නැහැ. ඒ වගේ කන්සියුමර් ඇන්ඩ් බිස්නස් කියන එන්ටිටිස් දෙකටම පාටිස් දෙකටම සෑහෙන ඇඩ්වාන්ටේජස් ප්‍රමාණයක් තියෙනවා ඊ-කොමර්ස් වලට කියොත්. එතකොට මේකට මෙතන දීලා තියෙන එක එක්සැම්පල් එකක් තමයි amazon.com එක. එතකොට amazon.com එක කියන්නේ නිකන් රීටේල් ෂොප් එකක් වගේ. ඒගොල්ලෝ ප්‍රොඩක්ට්ස් මැනුෆැක්චර් කරන්නේ නැහැ. මැනුෆැක්චර් කරන ඒවාක් තියෙනවා නේ. ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් එක කියන්නේ ඒවත්. නමුත් හුඟක් ඒවා ඒගොල්ලෝ මැනුෆැක්චර් කරන්නේ නැහැ. ඒගොල්ලෝ එක එක්කෙනාගෙන් අරගෙන ඒගොල්ලන්ගේ සයිට් එකේ විකුණනවා. එතකොට මේ amazon.com එකෙන් තමයි අපි යම්කිසි ප්‍රොඩක්ට් එකක් ගන්නෙ. එතකොට අපි වොරන්ටි ක්ලේම් එකකටත් යන්නේ amazon.com එකට. එයා එතකොට මැනුෆැක්චරර් එක කතා කරලා ඒක අපිට ක්ලේම් කරලා දෙනවා. නමුත් අපිත් එක්ක ගනුදෙනුව තියෙන amazon.com එකත් එක්ක විතරයි. නමුත් eBay එක වගේ ගත්තොත් එහෙම ඒකේ කතන්දරේ වෙනස්. eBay එක කියන්නේ eBay ලා කිසිම ප්‍රොඩක්ට් එකක් විකුණන්නේ නැහැ. eBay කියන්නේ ඒගොල්ලෝ ප්ලැට්ෆෝම් එකක් විතරයි. ඒක e-commerce platform එකක්. ඒක ඇත්තටම e-marketplace එකක්. ඒ e-marketplace එකේ ඕන seller කෙනෙකුට register වෙන්න පුළුවන්. sellersලා ලක්ෂ ගණනක් register වෙලා ඉන්නවා. ඕන buyer කෙනෙකුට ඒකට log වෙලා ඕන seller කෙනෙක්ගෙන් ගන්න පුළුවන්. අතරමැදියා විතරයි eBay කියන්නේ. ඒක නිකන් හරියට ඉරිදා පොළ වගේ. දැන් ඉරිදා පොළ කාටද අයිති? නගර සභාවට. නමුත් නගර සභාවේ කිසිම බඩුවක් විකුණන්නේ නැහැ නේ. විකුණන්නේ වෙලෙන්ද එක වෙලෙන්ද ඇවිල්ලා එදාට නගර සභාවට ගාස්තුවක් දෙන්න විකුණනවා. ඒ වගේම පාරිභෝගිකයෝ එදාට ගිහිල්ලා කෙලින් වෙලෙන්දගෙන් තමයි ගන්න. එතකොට ගනුදෙනුව තියෙන්නේ වෙලෙන්දත් පාරිභෝගිකයත් අතර. ඒ කියන්නේ නැත්නම් කන්සියුමර් and seller අතර තමයි එතකොට ගනුදෙනුව තියෙන්නේ. එහෙම නැතුව eBay එකත් එක්ක ගනුදෙනුවක් නෑ. නමුත් eBay එකේ වගකීමක් තියෙනවා. යම්කිසි ඩිස්පියුට් එකක් ආවොත් එහෙම ඒ දෙන්නට විසඳ ගන්න බැරි. අනිවාර්යෙන් eBay එක ඒකට සම්බන්ධ වෙනවා. එහෙම නැත්නම් seller and buyer අතර විතරයි එතන ගනුදෙනුව තියෙන්නේ. නමුත් Amazon එකේ එහෙම නෙමෙයි. sellersලා කියලා නෑ. මේ ඔක්කොම sell කරන්නේ Amazon එක යටතේ. එහෙම නැත්නම් තවත් උදාහරණ business to consumer apple.com, dell.com ඒගොල්ලෝ තමන්ගේ products තමන්ගේ consumers ලට විකුණනවා. business to consumer මේක තමයි ගොඩක්ම commonly අපිට දකින්න ලැබෙන e-commerce type එක. ඊළඟට දැන් business to consumer ගත්තොත් එහෙම මේකේ advantages මම කිව්වා සෑහෙන්න තියෙනවා කියලා. එතකොට මේ තියෙන advantages ටික තමයි. එතකොට තවත් දෙයක් තමයි මේ e-commerce කියන ඕනම දෙයක් ඒක business to consumer විතරක් නෙමෙයි අනිත් ඕනම දෙයක් අපිට social media හරහා market කරන්න පුළුවන් සහ social media හරහා මේ e-commerce site එකට links අපිට දාන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට Facebook එකේ කෙලින්ම ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරනවා. ඒක ක්ලික් කරනවා කෙලින්ම අර වෙබ්සයිට් එකේ ප්‍රොඩක්ට් එක ඩිස්ප්ලේ වෙනවා. ඒකට කෙලින්ම ලින්ක් එක තියෙනවා. එතකොට මේ social media කියන එක හොඳ platform එකක් වෙලා තියෙනවා business to consumer විතරක් නෙවෙයි අනිත් ඒවාටත් ඒක තියෙනවා. business to consumer කියන එක මාකට් කරන්න, ඒ කියන්නේ consumers අතරට තමන්ගේ වෙබ්සයිට් එක ගෙනියන්න මේ social media කියන එක ගොඩාක් වැදගත් වෙලා තියෙනවා. මොකද අපිත් හුඟක් වෙලාවට දැන් හුඟක් products ගැන දැනගන්නේ social media වල තියෙන advertisements වලින්. එතකොට අපි කවදාවත් අර e-commerce website එකට යන්නේ නැහැ. නමුත් මේක social media හරහා අපි දැනගත්තයින් පස්සේ අපි ඒක ක්ලික් කරලා ඒ වෙබ්සයිට් එකට යන අවස්ථාව ඕන තරම් තියෙනවා.
ඕකේ මේ තියෙන examples ටිකක් e-commerce websites වලට ඉතින් මේවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඕකේ. ඊළඟට business to business. දැන් මට ඕන නම් Apple phones ලංකාවේ විකුණන්න මට apple.com එකෙන් ෆෝන් අරන් විකුණලා තේරුමක් නැහැ. මොකද ඩොලර් 1000ට ෆෝන් එකක් ගත්තොත් ඒක මෙහෙත් ඩොලර් 1000 තමයි මට ඊට වැඩිය විකුණන්න බෑ. සහ ඩොලර් 1000ට විකුණුවොත් මට පාඩුයි. ඒක නිසා මම ගන්න ඕනේ ඊට වැඩිය අඩු ගානකට. එතකොට මට ඒක ගන්න Apple company එකට එහෙම නැත්නම් ඒගොල්ලෝගේ factory එකට ඒ වගේ තැනකට යන්න අවශ්‍යතාවයක් නැහැ. business to business ඒගොල්ලෝ web portal එකක් දීලා තියෙනවා නම් අපිට පුළුවන් ඒකට register වෙලා ඒකට log වෙලා online order එකක් දාන්න. එතකොට Apple company එකෙන් අපිට deliver කරනවා. එතකොට අපි අනිවාර්යෙන් bulk purchase එකක් කරන්න ඕන. එතකොට companies දෙකක් අතර තමයි වෙන්නේ මේක. එතකොට දැන් හිතන්නකො මෙහෙම Apple company එකෙන් chips ගන්නවා නම් Samsung company එකෙන්. එතකොට ඒගොල්ලෝ order එක දාන්නේ online order එකක් දානවා Samsung එකට. හැබැයි Samsung company එකෙන් මේ chips කවදාවත් consumers ලාට ඉදුණන්නේ නැහැ. තවත් business එකට Apple හෝ ඒ වගේ තවත් business එකකට විතරයි ඉදුණන්නේ. මේ වගේ business entities දෙකක් අතර තියෙන ගනුදෙනු කරන්න තියෙන websites තමයි මේ. එහෙම නැත්නම් e-commerce sites තමයි business to business කියන්නේ. හුඟක් වෙලාවට මේවා general public එකට available නෑ. හුඟක් වෙලාවට login එකක් username password හරහා දාලා registered companies වලට විතරයි මේවට log වෙලා වැඩ කරන්න පුළුවන්. නමුත් B2B e-commerce කියන එක අද හුඟක් ලොකු companies අතර තියෙනවා. මොකද එහෙම නැත්නම් ඔය paperwork කරන්නේ නෑ. ඔක්කොම දේවල් online තමයි ඒගොල්ලෝ කරන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ටත් හරි පහසුයි මොනවාද දාපු orders මොනවාද දාලා තියෙන products ඒ ඔක්කොම හොඳට බලා ගන්න පුළුවන් සහ ප්‍රයිස් එකක් වගේ ගත්තොත් කවදාවත් ගැටලුවක් එන්නේ නැහැ. මොකද ඒ කියපු ප්‍රයිස් එකට මේක දෙන්න ඕන. ඒ වගේ ඕනම දෙයක් ට්‍රැක් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඕඩර් එක දැන් මෙදා වෙනකොට ඒකේ තත්ත්වය කොහොමද ඩිලිවර් වුනේ කවද්ද අන්නේ දේවල් සෑහෙන විදිහට ඇඩ්වාන්ටේජස් තියෙනවා. ට්‍රාන්ස්පරන්සි එකක් තියෙනවා. B2B සයිට් එකක් කරා බිස්නස් එන්ටිටිස් දෙකක් ගනුදෙනුවක් කරොත්. ඊළඟට දැන් B2B site එකක් එහෙම නැත්නම් B2B e-commerce website එකක් ගත්තොත් එහෙම ඒකේ තියෙන activities ගත්තොත් identifying and comparing competitive suppliers. එතකොට එක supplier කෙනෙක්ගේ chip එක අනිත් supplier එක compare කරලා ඕනනම් කියන්න පුළුවන් මේ price එකට තියෙනවා කියලා ඕනනම් convince කරගන්න පුළුවන්. Negotiating and establishing prices. Ordering and tracking මම කිව්වා මේවා. Steering organizational buyers to preferred suppliers. එතකොට දැන් අපිට පුළුවන් යම්කිසි supplier කෙනෙක් අපිට හොඳයි කියලා හිතුනොත් එහෙම යම්කිසි business entity එකට ඒ supplier ගෙන්ම අපි ගන්නවා. එතකොට suppliers ලා කීප දෙනෙක් අතරින් හොඳ supplier කෙනෙක් හොයාගන්නත් පුළුවන්. එතකොට දැන් ඒ buy කරනකොට දැන් sell කරනකොට ගත්තොත් එහෙම enabling the purchase of products online. ඒ කියන්නේ කොහොමද e-commerce වල තියෙන basics ගත්තොත් එහෙම providing information for customers. දැන් මෙතන බලන්න customers තියෙන්නේ consumers නෙවෙයි. මොකද මෙතනදී business entities දෙයක් තියෙන්නේ consumer නෙවෙයි customers to evaluate organizations goods and services, encouraging sales and generating leads from potential customers and providing portal of information of interest to the customer, enabling interactions among community of customers. එතකොට e-commerce website එකක් තියෙනවා නම් business to business අපිට history එක පවා entities දෙකෙන් ඒ කියන්නේ දෙපැත්තෙන් ඕන කෙනෙකුට history එක පවා ගන්න පුළුවන්. නැත්තම් හුඟක් වෙලාවට දැන් අපි product එකක් ගන්න ගියාම අපි කියන්නේ wholesale කරන කෙනෙක් supplier එකෙන් ගන්න ගියාම එයාට discounts හම්බ වෙන්නේ එයා කොයිතරම් කාලයක් ආයතනෙත් එක්ක ගනුදෙනු කරාද කියන එකනේ. එතකොට ඒක දන්නේ සාමාන්‍යයෙන් එතන ඉන්න මිනිස්සු දන්නවා මෙන්න මෙච්චර කාලයක් ඔයා ගනුදෙනු කරා කියලා. නමුත් හිතන්නකෝ supplier ගේ management එක මාරු වුණා කියලා. එතකොට අලුත් management එකට හරියට ඒ විස්තර documentation තිබ්බේ නැත්නම් මේ supplier අපේ කොයිතරම් පරණ supplier කෙනෙක්ද කොයිතරම් වටිනාකමකින් ගනුදෙනු කරලා තියෙනවද කියලා ඒවා හරියට ඒ details ගන්න බැරි වුණාම සමහරට එයාට දෙන discounts අඩු වෙන්න පුළුවන්. නමුත් B2B site එකක් කරා ඒව කරාම ටක් ගාලා supplier ගේ history එක තියෙනවා. ඒක නිසා එයාට හම්බ වෙන discount එහෙම by default system එකෙන්ම හම්බ වෙනවා. එතකොට අන්න ඒ වගේ සෑහෙන advantages තියෙනවා B2B site එකක් පාවිච්චි කරොත් ඒ වගේ transactions සඳහා. ඊළඟට consumer to consumer. ඒ කියන්නේ මොකද්ද? මෙතන business entity එකක් නෑ. ඒ කියන්නේ manufacturer කෙනෙක් එහෙම නැත්නම් seller කියලා කෙනෙක් නෑ. seller කෙනෙක් ඉන්නවා, buyer and seller ඉන්නවා කොහොමද? නමුත් දෙන්නම consumers ලා. උදාහරණයක් විදියට මම මගේ පාවිච්චි කරපු ෆෝන් එක itman.lk එකේ දාලා විකුණනවා. එතකොට මම consumer කෙනෙක් නේ. සහ මම ඒක විකුණන්නේ consumer කෙනෙක්. එතකොට consumer to consumer හොඳම example එක ලංකාවේ නම් itman.lk එක.
නමුත් ලෝකයේ ගත්තොත් එහෙම eBay එක ගන්න පුළුවන්. eBay එක මම කිව්වා ඒක e-marketplace එකක්. ඒ වගේම C2C transactions වෙනවනේ. අයි මටත් පුළුවන් eBay එකේ ඕන product එකක් විකුණන්න. අලුත් වෙන්නත් පුළුවන්, පරණ වෙන්නත් පුළුවන්, විකුණන්න පුළුවන්. ඕන කෙනෙකුට ගන්න පුළුවන්. eBay එකේ business to consumer transactions උත් වෙනවා. consumer to consumer transactions උත් වෙනවා. එතකොට consumer to consumer කියන්නේ තමන් පාවිච්චි කරපු දෙයක් තමන් විකුණනවා යම් කිසි සයිට් එකක් හරහා. ඒකට හොඳ උදාහරණ ikman.lk. තමන්ට විකුණ ගන්න අවශ්‍ය ඕනම දෙයක් පිළිබඳ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ikman.lk එකේ දාන්න පුළුවන්. අපි වගේම තවත් ඒවා හොයන මිනිස්සුયો ඒව බලලා අපේ ප්‍රොඩක්ට් එක ගන්නවා. අපිත් එක්ක ගෙලිම අපිට ෆෝන් කෝල් එකක් දීලා කියන තැනට ඇවිල්ලා හම්බෙලා ගන්නවා. එතකොට දැන් eBay එකේ නම් එහෙම buy and seller meet වෙන්නේ නැහැ. online තමයි transaction එක වෙන්නේ. එයා අපිට credit card එකෙන් pay කරනවා. අපි ඒක තැපෑලේ යවන්න. ඉක්මන් එකේ තාම එහෙම වෙන්නේ නැහැ. එහෙම වෙන ඒවාක් කියනවා. නමුත් තාම buy and seller හම්බ වෙලා තමයි ගන්නේ. නමුත් eBay එකේ buy and seller හම්බ වෙලා ගන්නේ නැහැ. online payment එක කරනවා. ඊට පස්සේ product එක deliver කරන්න ඕන postal. එතකොට එහෙම වුණොත් තමයි ඇත්තටම මේක e-commerce වෙන්නේ. නමුත් අර ඉක්මන් එකේ platform එක තිබ්බට ඒක 100% e-commerce තත්ත්වයට තාම ඇවිල්ලා නැහැ. ඕකේ. ඊළඟට මේ තියෙන්නේ මේ තුනේ වෙනස්කම් B2B, B2C and C2C කියන්නේ මොනවාද වෙනස්කම් ටික මේක මම නැවත එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. අපි ඒක එක්ස්ප්ලেইন කරපු නිසා එතකොට මේක බලා ගන්න පුළුවන් ඔයගලන්ට. ඕකේ. දැන් තියෙනවා decide the suitable e-commerce type from following examples. දැන් මොනවාද මේ තියෙන type? දැන් Flipkart කියන එක ගත්තොත් එහෙනම් මේක Indian e-commerce website එකක්. මේක business to consumer විදිහට තමයි යන්නේ. හුඟක් වෙලාවට අර Amazon website එක වගේ මේගොල්ලෝ හරහා මේගොල්ලෝ product sell කරනවා. මේගොල්ලෝ නෙමෙයි manufacturers ලා. නමුත් මේගොල්ලෝ තමයි product එක sell කරන්නේ. එහෙම නැතුව අර වෙනම individual seller කෙනෙක් විදිහට නෙමෙයි මේක සිද්ධ වෙන්නේ. අර eBay එකේ වගේ. එතකොට මේක business to consumer B2C තමයි Flipkart එක දාන්න වෙන්නේ. ikman.lk අපි කතා කරා ඒක C2C. ඊළඟට Alibaba ගත්තොත් මේ Alibaba එක මේකේ මේගොල්ලන්ගේ එක එක options තියෙනවා. දැන් සාමාන්‍යයෙන් Alibaba කියන එක කියන්නේ business to business. B2B transactions යන්නේ. කියන්නේ ඒවයි wholesale තමයි යන්නේ. යම්කිසි business එකක් ඒ කියන්නේ අපිට මොන හරි product එකක් ගන්න ඕන නම් ඒක consume කරන්න නෙමෙයි තවත් විකුණන්න හරි එහෙම නැත්නම් අපේ manufacturing වලට සම්බන්ධ කරගන්න Alibaba තමයි හොඳ මේක. AliExpress කියන්නේ ඒක B2C version එක. එතකොට Alibaba කියන එක ගත්තොත් එහෙම ගක් වෙලාවට ඒක B2B තමයි අපිට ගන්න වෙන්නේ. ඊළඟට මේ PayPal කියන්නේ e-wallet එකක්. නමුත් මේක අර business to consumer, consumer to business, consumer to consumer එහෙම කියන්න බෑ. නමුත් ඒ ඕනම જાතියක transactions කරන්න PayPal එකෙන් පුළුවන්. එතකොට PayPal කියන්නේ අතරම e-wallet එක. Okay. E-government. දැන් මොකක්ද මේ e-government කියන්නේ? Government services citizens ලට එහෙම නැත්නම් business entities වලට දෙනවා නම් online එක තමයි e-government කියන්නේ. එතකොට අර business to business, business to consumer, consumer to consumer and consumer to business කියන එකෙන් පරිබාහිර මේ තුන්වෙනි entity එකක් තමයි government කියන්නේ. දැන් කලින් එකේ ගත්තොත් එහෙම මම මෙතනක් තිබ්බේ නැහැ මම ඒක කිව්වෙත් නැහැ. දැන් මෙතන තුනක් කතා කරා. ඒකේ අනිත් පැත්ත. දැන් B2B, B2C, C2C තියෙනවා. අනිත් එක C2B, consumer to business කියන එක. එවැනි එකක් වෙන්නේ මොන වගේ අවස්ථාවකද? ඒ කියන්නේ හිතන්න දැන් B2C නම් මොකක්ද වෙන්නේ? consumer සල්ලි ගෙවලා business එකේ මොකක් හරි product එකක් හරි service එකක් හරි ගන්නවා. ඒක අනිත් පැත්තට වෙනවා නම් තමයි. ඒ කියන්නේ business එක සල්ලි ගෙවලා consumer ගෙන් service එකක් ගන්නවා නම් අන්න ඒක තමයි B2C කියන්නේ. දැන් උදාහරණයක් විදිහට හිතන්න මොකක් ඒ කියන්නේ C2B කියන්නේ ඒ වගේ එකක්. consumer to business. එතකොට උදාහරණයක් විදිහට හිතන්න යම්කිසි business එකක් මොනවා හරි activities ටිකක් දාලා තියෙනවා. ඒ activity එක කරොත් මෙන්න මේ වගේ ගාණක් ගෙවනවා. කියලා යම්කිසි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා තියෙනවා. එතකොට යම්කිසි කන්සියුමර් කෙනෙකුට පුළුවන් ඒක බලලා මේ ඇක්ටිවිටි එක කරලා බිස්නස් ඕගනයිසේෂන් එකකින් අර මුදල ගන්න. අන්න ඒ වගේ එකක් තමයි C2B කියන්නේ කන්සියුමර් ටු බිස්නස් කියන්නේ. එතකොට දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඒක දැන් freelance.com ගත්තොත් වගේ දැන් freelance.com site එකෙන් කරන්නේ C2B නෙමෙයි. මොකද ඒගොල්ලන්ගේ වැඩ නෙමෙයි තියෙන්නේ. ඒගොල්ලෝ portal එකක් හදන්නේ. නමුත් එතනදි වෙන්නේ යම්කිසි business organization එකක් advertisement එකක් දාලා තියෙනවා. මෙන්න මේ වගේ service එකක් එක්ක graphic designing එකක් එහෙම නැත්නම් මොකක් හරි presentation එකක් හදන්නේ. ඒ වගේ activity එකක් කීයටද කරන්න කියලා. එතකොට අපිට පුළුවන් ඒකට bid කරලා අනුම ගාන bid කරන කෙනාට හෝ එහෙම නැත්නම් අනිත් පැත්තෙන් මේ buyer නැත්නම් business එක එකඟ වෙන ගානට
එකක් වුණාට පස්සේ අපිට පුළුවන් මේ සර්විස් එක දෙන්න. එතකොට අපි අර සයිට් එක හරහා තමයි සර්විස් එක දෙන්නේ. එතකොට C2B කියන්නේ යම්කිසි බිස්නස් ඕගනයිසේෂන් එකක් ජෙනරල් පබ්ලික් එකෙන් මොන හරි සර්විස් එකක් කරන් පේමන්ට් එකක් කරනවා නම් ඒක කන්සියුමර් ටු බිස්නස්. ඕකේ දැන් අපි යමු e-government. එතකොට government services electronic format එකෙන් ලබා දීම. දැන් ලංකාවේ ගත්තොත් එහෙම gov.lk කියන එකට ගියාම citizens ලට ඒ කියන්නේ individual users ලට consumers ලා වගේ එතනදි වෙන්නේ and business entities වලට සෑහෙන services ප්‍රමාණයක් online දීලා තියෙනවා. එතකොට e-government is the use of information and communication technology to simplify the sharing of information, speed, formerly paper-based process and improve the relationship between citizens and government. එතකොට G to C තියෙනවා government to citizen තියෙනවා. ඒ කියන්නේ රජයෙන් individual පුද්ගලයන්ට ලබා දෙන services ඊළඟට businesses වලට ලබා දෙන services G to B and governments දෙකක් අතර මොනවා හරි සිද්ධ වෙනවා නම් දැන් රටකින් රටකට ආධාරයක් හම්බ වෙනවා නම් ඒක G to G වෙබ්සයිට් එක කරා තමයි මේ transaction එක සිද්ධ වෙන්නේ. එහෙම නැතුව සල්ලි නැවෙන්නේ නැහැ. online transaction එකක් කරනවා G to G වෙබ්සයිට් එක කරා. අන්න ඒවා තමයි මේ government to government කියලා කියන්නේ. Okay. දැන් මේකේ second part එක mobile commerce. එතකොට දැන් mobile commerce කියන එක කතා කරන්න කලින් අපි මේකේ summary එකක් කතා කරොත් එහෙම දැන් e-business කියන්නේ ලොකු කතන්දරයක්. ඒකේ එක පොඩි දෙයක් තමයි e-commerce කියන්නේ. මොකද්ද commerce කියන්නේ transaction එක. ඒ කියන්නේ අපි සල්ලි ගෙවනවා අපිට product එක හෝ service එක හම්බ වෙනවා. නමුත් e-business කියන එකට මේ transaction එකට කලින් සහ transaction එකට පසුව තියෙන ගොඩක් දේවල් අයිති. එතකොට මේකෙදි අපි e-commerce transaction types කීපයක් කතා කරා. ඒ තමයි business to consumer most common type එක. ඊළඟට consumer to consumer, business to business and consumer to business. ඊට පස්සේ government එක සම්බන්ධ වුණාම government to citizen, government to business or government to government. එතකොට දැන් මෙන්න මේවා තමයි e-commerce transaction types. හරි. දැන් අපි මේකේ part 2 එක කතා කරමු mobile commerce.